Hello editors, ඉතින් අදත් ඔයගොල්ලෝ වෙනද වගේ මේ එකතු වෙලා ඉන්නේ AR photo design YouTube channel එකත් එක්ක. ඉතින් අද මේ වීඩියෝ එක ඔයා digital art කරන කැමති කෙනෙක් හෝ කරන කෙනෙක් නම් ඔයාලට මේක ගොඩාක් වැදගත් වෙයි. ඉතින් වීඩියෝ එක skip නොකර බලන්න කියලාත් කියනවා. ඉතින් වැඩි කතා නොකර යමු අද episode එකට. හරි නැවත සාදරයෙන් පිළිගන්න ඕගොල්ලෝ හැමදෙනෙක්ම. ඉතින් අද කතා කරන්න යන software එක ඔයගොල්ලෝ දන්න කියන software එකක්. ඉතින් ඔයගොල්ලෝ මීට කලින් පාවිච්චි කරලා තියෙන්නත් පුළුවන් මේ software එක. ඉතින් මේ software එක තමයි Adobe Sketchbook කියන software එක. ඉතින් මේ software එක ඔයගොල්ලෝ හිතන ඇති මේ phone එකේ තියෙන එක මේ දාන්න කියලා දෙන්න යනවා කියලා. ඉතින් මේ ඇවිල්ලා mobile version එක නෙමෙයි මම අද කියලා දෙන්නේ PC version එක තමයි මේක අද ඔයගොල්ලන්ට මේ කියලා දෙන්න යන්නේ. ඉතින් අපි ඉක්මනට බලමු කොහොමද download කරගන්න කියලා. ඉතින් ඔයගොල්ලන්ට මෙහෙමත් හිතන ඇති. ඉතින් මම ගාව Photoshop තියෙන. ඉතින් Photoshop එක මීට වඩා හොඳයි. ඒකෙන් කරගන්නත් පුළුවන්. ඉතින් Photoshop එකට වඩා මේක ඔයා beginner කෙනෙක් විදියට beginner කෙනෙක් වෙන්න ඕනේ නැහැ. ඒගොල්ලෝ සාමාන්‍ය වැඩ කටයුතු කරගන්න නම් මේක ගොඩක් හොඳ software එකක්. ඉතින් digital art කියන්නේ ඉතින් මාත් කරන හින්දා මම ඉතින් මේ software ගොඩක් දන්නවා. ඉතින් ඔයගොල්ලෝ සාමාන්‍යව චිත්‍ර අදින්න කරන්නනේ ඔය ගොඩක් යොදාගන්නේ. ඒකෙන් හින්දා ඒක චිත්‍ර අදින්නම හදපු software එකක් තමයි මේක. ඉතින් අපි ඉක්මනට download කරගමු මේක. ඉතින් මම මේ විදියට Chrome browser එක මගේ use කරගෙන search කරගන්න මේ විදියට Adobe Sketchbook free download කියලා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මෙතන fileforce.com කියන වෙබ්සයිට් එකට තමයි මම යන්නේ. එතනින් ඉක්මනට අපිට download කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ගියාට පස්සේ මෙතන app එකේ software එක නම් පෙන්නනවා. ඉතින් මෙතනින් පෙන්නනවා free download කියලා. ඉතින් මම මෙතන free download click කරනවා. ඊට පස්සේ මෙතනින් පෙන්නනවා start download කියලා. ඉතින් මෙතන මම click කරන්න මේ විදිහට. ඊට පස්සේ මෙතනින් ඔයගොල්ලන්ට මේ වගේ error එකක් වැටේ. සමහර අයට වැටේ, සමහර අයට වැටෙන්නේ නැතුව තියෙන එකකින් ඒක ගණන් ගන්න එපා. මෙහෙම ලියා හරි වැටුණොත් ඉතින් ඔයගොල්ලෝ මෙතන keep දෙන්න. keep දෙන්න ඊට පස්සේ buy and buy එක download දෙනවා. ඊට මේ විදිහට. ඉතින් මම මෙතන download කරන්න නැහැ. මම මෙතන cancel දෙනවා. ඒකින් මම මේක පාවිච්චි කරනවා දැන්ට. ඉතින් මම දැන් පෙන්නන්නම් මේක කොහොමද install කරගන්න කියලා. ඉතින් install කරගන්න කියන්නේ ඉතින් මේක මහ ලොකු වැඩක් නෑ. ඉතින් normal software එකක් install කරන විදිහට තමයි කරන්න තියෙන්නේ. ඉතින් මම කොහොමද පෙන්නන්න. ඉතින් මෙතන තමයි this PC තැනට ගිහිල්ලා මෙතන search කරනවා sketchbook කියලා. කීයක්ද මෙනවා මෙතන double click කරනවා. මම මෙතන run දෙන්න පුළුවන්. run දීලා ඔයගොල්ලන්ට normal විදිහට මේක වැඩ කරගෙන යන්න පුළුවන්. ඉතින් මම මෙතන run දෙන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලෝ කරගෙන යන්න මම දැන්වත් මේක install කරලා තියෙන හින්දා ඉතින් මේක කරගෙන මම යනවා මගේ app එකට. මම මෙතන search කරගත්තට ඔයගොල්ලන්ට පේනවා මෙතන තියෙන sketchbook app කියලා. ඉතින් මම මෙතන run as administrator දීලා ඔන්න ඔය විදිහට interface එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් එක click එකෙන් ඔක්කොම වැඩ වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මෙතනින් පුළුවන් help කියන තැනට ගිහිල්ලා quick tower කියන එක යන්න. ඉතින් ඔයගොල්ලෝ මෙතන පුංචි හැදින්වීමක් ඒගොල්ලෝ කරනවා මේ කොහොමද පාවිච්චි කරන සම්බන්ධයෙන්. ඉතින් brush pack කියන එක තමයි මෙතන. ඊට පස්සේ color wheel එක ගැන ඒගොල්ලෝ කියලා දෙනවා. background එක කියලා දෙනවා. මෙන්න මේ feature එකත් ඔයගොල්ලන්ට මේකේ බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ මෙතන බලාගෙන මෙහෙම යන්න දිගට brush ටික තියෙනවා. gradient, discord, flickbook, effective tools. ඊට පස්සේ මේකෙන් ඔයගොල්ලන්ට animation කරන්නත් පුළුවන්. ඉතින් මම අද මේක චූටි මේ බේසික් දැනුම විතරයි ඔයගොල්ලන්ට මම කියලා දෙන්න යන්නේ. ඉතින් ඔයගොල්ලෝ ගොඩක් user friendly interface එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ software එකේ sketchbook mobile version එක මේක පාවිච්චි කරලා තිනවා නම් ඔයගොල්ලන්ට ගොඩක් උරුපුරුදු interface එකක් ඔයගොල්ලන්ට. ඉතින් මේ ඒකේ තියෙන ඒවම තමයි මෙතනක් තියෙන්නේ. ඉතින් කිසි වෙනසක් නැහැ. ඉතින් මෙතන brush තියෙනවා. මොකක් මේ brush එක මෙතන normally අදින් තියෙන එහෙම smooth එකට අදින්න පුළුවන්. මෙතන ඊට පස්සේ මෙතන color මෙතනින් මේ දන්නේ නැති කෙනෙක්ට මේක මම පැහැදිලි වෙන්න තමයි ඉතින් මෙහෙම කියලා දෙන්නේ. මෙතන කලර්ස් තියෙනවා. ඉතින් මේ කලර් වීල් එකෙන් ඔයගොල්ලන්ට පාට මාරු කර ගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් මේක තිබ්බේ නැති වුණොත් මේක ඩබල් ක්ලික් කරන්න තියෙන. ඊට පස්සේ මෙතන hardness එක වෙන්නවා මේ වගේ. ඊට පස්සේ size එක ලොකු අඩු කරගන්න පුළුවන්. ඉතින් මේක ඒකට වඩා හත්පසින් වෙනස්. ඉතින් ඔයගොල්ලෝ පේනවා ඉතින් මෙතන එක එක brush වර්ග තියෙනවා. ඔයගොල්ලන්ට කැමති ආ use කරන්න පුළුවන්. ඉතින් ඔයාලට ඕන මේක කැමති තැනකට මේ වගේ ගෙනිහින් දාන්න පුළුවන්. දැන් අපි බලමු මේ තියෙන brush set එක. මේකේ තියෙන brush ටික තමයි මෙතන පෙන්නන්නේ. මම මෙතන ලොකු කරගන්න. මේ වගේ ගොඩක් brush තියෙනවා මෙතන. ඔයගොල්ලන්ට download කරගන්න මුකුත් නෑ. මෙතනින් ඔයගොල්ලන්ට ඕන brush එක තෝරගෙන අදින්න කරන්න තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඉතින් එහෙම lag wheel එකක් නැතුව ඔයගොල්ලන්ට මේක use කරන්න පුළුවන්. ඔයගොල්ලෝගේ mouse එකෙන් නම් ඉතින් මේක ගොඩක් කරන්න අමාරු තත්ත්වයක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඕනම් පුළුවන් graphic tablet එකක් ගන්න. දැන් මේ රටේ තියෙන වාතාවරණෙත් එක්ක ගන්න අපහසුකම් මේවත් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝගේ කැමැත්ත මත ඒක තීරණය කරගන්න. ඉතින් මෙතන ඔයගොල්ලෝට තියෙනවා layer එකක් ඔයගොල්ලන්ට දාගන්න පුළුවන්. ඒ layer එක කොහොමද දැන් ගන්නෙ? ඉතින් මම මේ විදිහට මේක click කරන් ඉද්දි මේක අපිට තෝරගන්න පුළුවන්. මෙතන ප්ලක්ස් මාක් එකත් එක්ක තියෙන එක ඒකට පස්සේ තමයි layer එකක් add වෙන්නේ. ඉතින් ඒ layer එක අපිට මේ layer එකට ඇවිල්ලා මේක
පේන්නේ නැති කරන මේ ඊය අයිකන් එක තිබුවොත් මේක පේන්නේ නැති වෙනවා. ඉතින් ඒක මම පේන්නේ නැති කරලා මෙතනින් ඔයගොල්ලෝ ආයෙ මොලි දැන් එකක් ඇද ගන්නත් පුළුවන්. මෙතනින් තියෙනවා සිලෙක්ට් කියලා. ඉතින් මෙතන සිලෙක්ට් කරන්න පුළුවන්. මෙතන ඔප්ෂන් වගේක් තියෙනවා. මේ වගේ මොකක් කර මෙතන සිලෙක්ෂන් එකක් ඇද ගන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ මෙතනින් මොකක් හරි පාටක් තෝරගෙන ඔයගොල්ලන්ට අවශ්‍ය බ්‍රෂ් එක තෝරගන්න. ඉතින් මම බ්‍රෂ් එක තෝරගෙන ඊට පස්සේ මේ ඔයගොල්ලන්ට පේනවා ඇති මම මේ ඇදගත්ත මේ රවුම ඇතුලේ විතරයි මේක පාට වෙන්නේ. ඔයගොල්ලෝ වෙන software එකක් එහෙම පාවිච්චි කරනවා නම් ඔයගොල්ලන්ට මාරම ලේසි මේක use කරන්න. ඔයගොල්ලෝ try කරලා බලන්න මේක දාගෙන සුපිරි software එකක් මේක වටේ විතරයි. ඊට පස්සේ දැන් මේක නැති කරගන්න කොහොමද කියලා බැලුවොත් ඔයගොල්ලන්ට control එකයි D එකයි press කරන්න පුළුවන්. control එකයි D එකයි. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන තියෙනවා crop කරන්න. crop කරන tool එක තියෙනවා මෙතන. ඊට පස්සේ මෙතන තමයි Discord කියන ඔප්ෂන් එක. අපි දැක්ක නේද tower එකේදී පෙන්වන්නේ 2 එකේදී. කියන්නේ මේ layer එකම මේ layer එකේ තියෙන එක තමයි මේ විදිහට කරන්න පුළුවන්. ඉතින් මේ tool එක ගැනත් අපි ලේසියෙන්ම කතා කරමු. ඉතින් මේක කළා ඔයගොල්ලන්ට enter දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන fill කරන්න තියෙනවා gradient tool එකක් මෙතනමයි තියෙන්නේ. දැන් අපි මාකර් ඇදගමුකෝ. මේ විදිහට මම ඇදගත්තා මේ වගේ උඩ හැඩ දාලා. මේක මේව කරලා දැන් අපිට ඕනේ මේක කොළ පාටින් පාට වෙන්න නම් පාට සිලෙක්ට් කරලා මේක මේ විදිහට පාට ගන්න පුළුවන්. හරි. ඒ ගැන කතා කරා. එතකොට මේ gradient tool එක කරන්නේ ඒකම තමයි. gradient tool එක ඉතින් මේ වගේ අපි ඇඳගත්තොත් එපා. ඔයගොල්ලන්ට දැන් මේක අවශ්‍ය නැති වුණොත් control z දීලා මේක undo redo කරන්න පුළුවන්. ඊට පස්සේ දැන් මම මෙතනින් ආයේ extrude tool එක අරගෙන මට ඕනෑ මෙතන මේ ඇතගත්තා. දැන් මම මේ කියලා දෙන්න gradient එක කොහොමද ඔයගොල්ලෝ use කරන්න කියලා. ඉතින් මම මෙතන gradient එක තෝරලා මේක ඇතුලේ විතර මේ වගේ ඇදගන්න. දැක්ක නේද? 아무තු look එකක් තියෙන එක පාවිච්චි කරලා. ඉතින් මෙතන පාට වෙනස් කර ගන්න ඕන නම් ඔයාලට මෙතන එකපාරක් click කරලා අවශ්‍ය පාට එක දෙන්න පුළුවන්. මෙතන රතු දුන්නා. ඊට පස්සේ මෙතන එකපාරක් click කරා අවශ්‍ය පාට දෙන්න මේක ඊපස්සේ මෙතන සුදු පාට ක්ලික් කරා මේ වගේ ඔයගොල්ලන්ට ලස්සන ෂේඩින් එකක් දෙන්න පුළුවන්. ඔයගොල්ලෝ චිත්‍ර කරන එක නම් දන්නවා ඇති. මේ වගේ දෙන්න පුළුවන්. ඊට පස්සේ කරලා control D දෙන්න තියෙන්නේ. ඊට පස්සේ selection එක නැතුව යනවා. ඊට පස්සේ normal විදිහටම text icon එක තමයි මම මෙතන. ඉතින් දැන් මොකක් හරි මම මෙතන type කරන්නම්කෝ. hi කියලා දෙන්න. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාගාව තියෙන අකුරු fonts. ඉතින් ඔයගොල්ලන්ට කැමතියක් තෝරගන්න පුළුවන්. මේක ටික highlight කරලා මෙතන ගාලා දින ඕන එකක් ඔයගොල්ලන්ට select කරන්න පුළුවන්. highlight කරලා කරන්න. ඊට පස්සේ මෙතනින් size එක දෙන්න පුළුවන්. මේ විදිහට size එක මම ටිකක් පේන ගානකට දෙන්නම්කෝ. 48ට වගේ දීලා කැමති front එකක් තෝරගන්න පුළුවන්. මතක ඇතුව මේ වගේ select කරලා තියාගන්න. මෙහෙම තියලා කරාට ඔයගොල්ලන්ට front මාරු වෙන්නේ නැහැ. ඒකින්ද මේ විදිහට select කරලා අවශ්‍ය front එක ඕගොල්ලොන්ට දෙන්න පුළුවන්. size එක දෙන්න පුළුවන්. ඊට පස්සේ color එකක් දෙන්නේ මේ විදිහටම තමයි. ඉතින් මම දැන් black එකම තෝරගන්නම් color එකට. එහෙම කරලා okay දෙන්න. okay දුන්නාට පස්සේ ඕගොල්ලන්ට පේනවා ඇති මේක එහා මෙහා ගෙනියන්න පුළුවන්. මේ විදිහට මම තැනකට ගෙනිහිල්ලා ඕගොල්ලන්ට ඕන නම් මේක මේ rotate කරගන්න පුළුවන්. ඒ වගේම මේක එහා මෙහා ගෙනියන්න පුළුවන්. හරි. ඒ tool එක ගැනත් අපි කතා කරා. ඊට පස්සේ තියෙන මේ මොකද්ද ruler. රූල එක ඔයගොල්ලෝ සාමාන්‍ය රූල එකක් පාවිච්චි කරන කෙලින් ඉරි ගහ ගන්නවා වගේම තමයි මේකත් තියෙන්නේ. බ්‍රෂ් එක සිලෙක්ට් කරලා මම කළු පාට තෝරගෙන වෙන ලේයර් එකක් මම ක්‍රියේට් කරගන්නම්. ඊට පස්සේ ලේසි. මේ දැක්කනේ අපි තියපු ඒ ඉර කෙලින් ඉරක් ඇද ගන්න පුළුවන් අපිට. ඉතින් ඔයගොල්ලෝ තේරෙන්නේ නැති මේක අවශ්‍ය තැනකට ආයෙ ගෙනහිලා තියාගත්තා. ඒක උඩීම ඇදගත්තා. මොනවම තමයි වෙන්නේ ඉතින්. මම මේක ටිකක් හයිට් කරගන්නම්කෝ. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඒක. ඊට පස්සේ මේ වගේ ගෙනාවා. ආයෙ හදාගත්තා. නෝක තමයි රූල් එකකින් වෙන්නේ. ඊට පස්සේ මේ රවුම වගේ තියෙන එකෙන් ඒකෙත් වෙන්නේ රවුමක් අද ගන්න එක විතරයි. ඉතින් මේ විදිහට ඒක සිලෙක්ට් කරලා මේ විදිහට ගෙනල්ලා ඒක හරියට මේ ඔයගොල්ලෝ දගන්න තියෙන්නේ මේ වගේ. ඊට පස්සේ මෙතනත් තියෙන විවිධ රටා තමයි. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඒ රටා නම් වැඩක් නෑ මේතෙන්ට දැම්ම එක නම් මම නම් කියන්නේ. ඉතින් මේ ඔප්ෂන් එකේ මොකද තියෙන්නේ? ඒකේ තියෙන්නේ මම මෙතන හයිඩ් කරගත්තා. ඒ ඔප්ෂන් එකේ තියෙන්නේ ඔයගොල්ලන්ට පුළුවන් මේක පැත්තකින් මොකක් හරි ඇඳොත් අනිත් පැත්තෙත් ඒකම ඇදෙනවා. සුපිරි ටූල් එකක්. මෙන්න අපි දැන් මොකක් හරි ඇඳලා බලමු. මෙතන මම අදින්නම්. මම මේ මවුස් එකෙන් අදින හින්දා අමාරුයි දේවල් ඇද ගන්න. මොකක් හරි මම එකක් ඇඳා.
ඊට පස්සේ දැක්කනේ මම මේ පැත්ත විතර ඇඳේ මේ පැත්ත ඔටෝ ඇදෙනවා. ඉතින් මේකේ මේ හරි මැද්දෙන් පටන් ගන්න. ඔය වගේ ඔයගොල්ලන්ට පුළුවන් ලස්සන ආර්ට් ඇද ගන්න ඉක්මනට පුළුවන් මේකෙන් ඇද ගන්න මේ ඔප්ෂන් එකෙන්. මොන වගේ ඇද ගන්න පුළුවන්. ඉතින් මම ඉතින් වැඩි අදින්න යන්නේ නැහැ මෙතන. ඊට පස්සේ මේක වෙනම ටියුටෝරියල් එකක් කරනවා. ඒකින්ද මම ආයේ වෙන ලේයර් එකක් ගන්න. ඔයගොල්ලන්ට අනිත් එක කියලා දෙන්න. මේක කරන්න තියන්නේ ඒකෙත් දැන් බ්‍රෂ් ටූල් එකම තමයි. ඉතින් ඔයගොල්ලන්ට මේ අදින්න ඕනේ මේ පාරට මේ කඩීරි වලින් පෙන්නනවා. ඒක මොනින්ම කඩීර සිලෙක්ට් කරලා තද කරලා අදින්නයි තියන්නේ. ඒකත් වැඩක් නැති ඔප්ෂන් එකක් මට නම්. ඊට පස්සේ මේකේ තියෙන්නේ ස්මූත් ලයින්ස් කොහොමද අද ගන්න කියලා. ස්මූත් ලයින් ඔයාලා දන්නවා ඇති ස්මූත් එක. දැන් මම නෝමල් ලෑන්දොත් මම මේක ඔබලා නැති කරගන්නම්. ඊට පස්සේ මම මෙතනින් ලොකු කරගන්න මේ ඩික එකක් යන ඊට පස්සේ දැන් මේ ස්මූත් මේකෙන් වෙන්නේ මේ ස්මූත් එක වැඩි වෙනවා. ඉතින් මම මෙතන 3ට වගේ දාගන්න. දැක්කනේ දෙකේ ඔටෝ හැදෙනවා. ඉතින් මම මෙහෙම රවුමක් ඇන්දත් අර ඔයගොල්ලෝ ඊට මෙහෙම ඇන්දට පස්සේ මවුස් එක අතහැරියට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේක ටිකක් ටික ස්මූත් වෙන ගතියක් තියෙනවා. ඒක තමයි එකකින් වෙන්නේ. ඉතින් මේකේ තියෙන බ්‍රෂ් සෙට් එක ඊට පස්සේ මෙතන කලර් එඩිට් එක ඔච්චරයි. ඉතින් ඕකේ තියෙන ටූල්ස් වෙන විශේෂ දෙයක් නැහැ. ඉතින් මේක කතා කරන්න ඉතින් ගොඩක් හොඳ software එකක්. ඉතින් ඒක කියන්නේ මම ඔයගොල්ලන්ට මේක ගෙනාවා. ඉතින් මේක ගොඩක් හොඳයි. ඔයගොල්ලෝ චිත්‍ර අදින කරන එක්කෙනෙක් නම් ඉතින් මේක ඔයගොල්ලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. ඉතින් ඔයගොල්ලන්ට මේ ගොඩක් ආර්ට් වැඩ වලට මේක යූස් කරන්න පුළුවන්. ඉතින් මොන හරි මේක සම්බන්ධ ප්‍රශ්න මොන හරි තියෙනවා නම් ඉතින් පල්ලෙහා කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලා යාළුවන්ටත් මේක යවන්න කියලා මතක් කරනවා. දිගටම subscribe කරලා හොඳ වීඩියෝ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් subscribe කරලා තියාගෙන like කරන්න කැමති නම් වීඩියෝ එකට. ඉතින් අදට ගිහිල්ලා එන්න අනිත් වීඩියෝ එකකින් මම කතා කරන්න බලන්න. මේකේ තියෙන වාසි අවාසි මොනවද කියලාත් මම ඒකින්ම කතා කරන්නම්. ඒකින්ද අලුත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු. එහෙනම් අදට ගිහිල්ලා එන්න. ඔයාලා හැමදේටම සුබ දවසක්. I've been dreaming on in my head like I've seen it. A life worth living is a life with meaning. I'll do what I love till my heart stops beating. I'm feeding this demon. Got a taste, can't erase bitterness in my face.